ආයුබෝවන් පුතේ, අද වීඩියෝ එකෙන් අපි ඔයාලට කියලා දෙන්නේ imacampus.lk අපේ සයිට් එකට ගිහිල්ලා කොහොමද සම්පූර්ණ ගෙවීමක් සිදු කරලා පන්තිවලට ඉල්ලුම් කිරීම, සජීවී පන්තිවලට සම්බන්ධ වීම, ටියුට් ඩවුන්ලෝඩ් කිරීම සහ රෙකෝඩින් බැලීම සිදු කරන්න කියලා. සයිට් එකට ගියාට පස්සේ අපි ඔෆර් කරන කෝසස් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ අතරින් ටක් ගාලා ටෙක් තෝරගෙන පහළින් තියෙන රෙජිස්ටර් බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් එන්ටර් බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් ඔබට අදාළ කණ්ඩායම තෝරගන්න. ඊට පස්සේ ඔයාට පේන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. එතනින් one time payment package option එක තෝරගන්න. මෙතනින් ඔයාට අදාළ කරන විෂයන් ටික තෝරගන්න. ඔයා තෝරගත්ත විෂයන් වලට අදාළ ගෙවිය යුතු ගාස්තුව මෙතන පල්ලෙහායින් ඔයාට පෙන්නනවා. ඔයා විෂයන් තුනක් තෝරගන්නවා නම් ඔයාට විශේෂ වට්ටම් පැකේජ් එකක් ලැබෙනවා. ඒ ගැන විස්තරත් ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. විෂයන් හරියට තෝරගත්තට පස්සේ මෙතනින් කන්ෆර්ම් බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඕගොල්ලොන්ට මේ විදිහට සාමාන්‍ය ගෙවීමත් වාරික වශයෙන් ගෙවීමත් කියන ඔප්ෂන් දෙක බලා ගන්න පුළුවන්. පාඨමාලා ගාස්තුව වාරික වශයෙන් ගෙවනවා නම් ඔයා අපේ හොට්ලයින් එකට කතා කරලා ඒ ගැන විස්තර දැනගන්න. එකවර ගෙවීමක් සිදු කරනවා නම් මෙන්න මේ නෝමල් පේමන්ට් කියන ඔප්ෂන් එක තෝරගන්න. ඔන්ලයින් පේමන්ට් කරන දරුවෙක් නම් make an online payment option එක තෝරගන්න. එහෙමත් නැත්නම් ඔයා මේ වෙද්දි බැංකුවට පේමන්ට් එක කරලා තියෙන දරුවෙක් නම් upload payment slip option එක තෝරගෙන පහළින් තියෙන choose file option එක තෝරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයා බැංකුවට කරපු පේමන්ට් එකේ පේමන්ට් ස්ලිප් එක අප්ලෝඩ් කරන්න. ස්ලිප් එක සිලෙක්ට් කරාට පස්සේ මෙතන පහළින් තියෙන upload payment slip කියන බටන් එක අමතක නොකර අනිවාර්යයෙන්ම ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ පේමන්ට් ස්ලිප් එක සාර්ථකව අප්ලෝඩ් වෙලා තියෙන්නේ. පැය 24ක් ඇතුළත ඔයාගේ ගෙවීම තහවුරු වෙනවා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ My Classroom කියන බටන් එක ක්ලික් කරලා එතනින් ගිහිල්ලා ටක් ගාලා ටෙක් පාඨමාලාව තෝරගෙන ඔයාට අදාළ කණ්ඩායම තෝරගෙන එතනින් full payment කියන ඔප්ෂන් එක තෝරගන්න. එතකොට ඔයාට ගෙවීම් කරපු විෂයන් ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි SFT විෂයට ගිහින් බලමු. Live class කියන ටැබ් එකෙන් ඔයාට සජීවී පන්ති වලට සම්බන්ධ වෙන්න පුළුවන්. රෙකෝඩින්ග්ස් කියන ටැබ් එකෙන් ඔයාට මග ඇරුණු පාඩම් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඩොකියුමන්ට් කියන ටැබ් එකෙන් ඔයාට පුළුවන් අදාළ නිබන්ධන ඩවුන්ලෝඩ් කරගන්න. ගෙවීම් පිළිබඳ ගැටලුවක් තියෙනවා නම් අපි හොට්ලයින් එක හරහා අපිව සම්බන්ධ කරගෙන ඒ ගැටලු නිරාකරණය කරගන්න. ස්තුතියි.